MasterMind YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. ගොඩක් මිත්‍රයන් අහලා තිබ්බා stock market account එකක් එහෙමත් නැත්නම් CDS account එකක් open කරන්නේ කොහොමද කියලා. ඉතින් stock market account එකක් එහෙමත් නැත්නම් CDS account එකක් open කරන විදිය ගැන කියලා දෙන්න අපේ MasterMind team එක ඔයගොල්ලන්ට උදව් කරන්න හිතුණා. ඒ නිසා මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ stock market account එකක් එහෙමත් නැත්නම් CDS account එකක් online විනාඩි 5ක් වගේ කාලයකින් open කරන්නේ කොහොමද කියලා ඔයගොල්ලෝ කියලා දෙන එක. ඔබ සියලු දෙනාටම මම සුබ පතනවා සාර්ථක කොටස් වලදපළ ආයෝජකයෙක් වෙන්න කියලා. ආයුබෝවන්. අපි ඔබව සාදරයෙන් පිළිගන්නවා MasterMind YouTube channel එකට. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාලගේ mobile smartphone එකෙන් CDS account එකක් open කරගන්නේ කොහොමද කියලා. පළමුවෙන්ම අපි Google Play Store හෝ Apple App Store මගින් CSE mobile app එක download කරගන්න ඕන. ඉන්පසු CSE app එකේ My Services හරහා CSE account එක හදාගන්න පුළුවන්. අපි My CSE app එකට ලියාපදිංචි වුණාම CDS account එක හදාගන්න පුළුවන්. මෙන්න පියවර. පළවෙනි පියවර තමන්ගේ පෞද්ගලික තොරතුරු ගැන විස්තර ලබා දීම. ඉන්පසු තමන් කැමති stock brokering company එක drop down menu එකකින් select කරන්න පුළුවන්. දෙවන පියවර වෙන්නේ තමන්ගේ පදිංචිය පිළිබඳව විස්තර ලබා දීමයි. තුන්වන පියවර තමන්ගේ බැංකු ගිණුමේ විස්තර ලබා දීමයි. එනම් ගෙවනු ලබන ලාභාංශ බැර කළ යුතු ගිණුමේ විස්තර ලබා දිය යුතුයි. හතරවන පියවර ඔබ රැකියා කරන ස්ථානය පිළිබඳව විස්තර ලබා දීමයි. ඔබ සමාගමක රැකියාවක නිරත වන්නේ නම් ඒ සමාගමේ විස්තර හෝ ස්වයං රැකියාවක නිරත වන්නේ නම් ඊට අදාළ විස්තරද සඳහන් කළ යුතුයි. ඊළඟට ඔබ වාර්ෂිකව ආයෝජනය කිරීමට බලාපොරොත්තු වන මුදල් වටිනාකම සහ ඒ අර මුදල් මූලාශ්‍රය මෙතනදී සඳහන් කළ යුතුයි. පස්වන පියවර ඔබ දේශපාලන කටයුතු සම්බන්ධ පුද්ගලයෙකුද යන වග සඳහන් කළ යුතුයි. හයවන පියවර ඔබගේ අනන්‍යතාවය තහවුරු කිරීමට අදාළ අවශ්‍ය දත්ත මෙහිදී ලබා දිය යුතුයි. එනම් ඔබගේ පැහැදිලි ඡායාරූපයක් සහ ඔබගේ ජාතික හැඳුනුම්පතේ පැහැදිලි ඡායාරූපයක් ලබා දිය යුතුයි. හත්වන පියවර CDS ගිණුමට අදාළ වන කොන්දේසි සඳහා එකඟ බව ප්‍රකාශ කිරීම. මෙම අදාළ විස්තර ඉදිරිපත් කිරීමෙන් පසුව ඔබගේ ඊමේල් එක හරහා registration confirmation එකක් ලැබෙනවා. ඉන්පසු ඔබගේ CDS account එක create වෙනවා. ඉතින් මේ සරල ක්‍රමවේදය මගින් ඔබට කොළඹ කොටස් වෙළඳ පොලේ ආයෝජනය කරන්න පටන් ගන්න පුළුවන්. ඔබට සුබ දවසක්.